සමගි ජන බලවේගය වෙනුවෙන් ඡන්දය ප්‍රකාශ කරලා සහයෝගය ලබා දුන්නු අපේ ආදරණීය ජනතාවට අපේ ආචාර්ය පුද කරනවා. රටේ ජනතාව අපිට ලබා දීලා තිබෙන පණිවිඩය තමයි විපක්ෂයේ සියලු දෙනා එකට එකතු කරගනිමින් කටයුතු කිරීම. විපක්ෂයේ සියලුම බලවේග එකතු විය යුතුයයි කියන ජන මතය තුළ ඒ අභියෝගාත්මක වගකීම ඉෂ්ට කරන්නට අපි සූදානම්. ඒට නායකත්වය ලබා දෙන්නට අපි සූදානම්. ජන මතයට හිස විපක්ෂයේ සියලුම දෙනා එකට එකතු කරගනිමින් ජනතාව බලාපොරොත්තු වෙන විශිෂ්ට ජනතා සේවාවක් විනිවිද භාවයෙන් යුක්තව ප්‍රතිපත්තිගරුකව මේ ඇතිවෙන සාමූහිකත්වය එකමුතු භාවය හරහා රටේ ජනතාවට දැවැන්ත සේවාවක් ඉෂ්ට කිරීම අපේ අරමුණයි. ඒ නිසා මේ එකමුතුවට නායකත්වය ලබා දෙන්නට අපි සූදානම්. ඉදිරියේදී මේ පළාත් පාලන ආයතන පිහිටවද්දී අපි විපක්ෂයේ කණ්ඩායම් සියල්ල එක්ක අහු වෙලා පළාත් පාලන ආයතන විශාල ප්‍රමාණයක් අපි පිහිටවන්නේ. අපි විපක්ෂයේ කණ්ඩායම් එකට ගරු කරලා සියල්ල එක්ක අහු වෙලා මේ සභා පිහිටවන්න අපි කටයුතු කරනවා. හොර පොහොට්ටු එක්ක ආණ්ඩු නැත. හොර පොහොට්ටු එක්ක ගිවිසුම් නැත. හොර පොහොට්ටු එක්ක ඩීල් නැත. රාජපක්ෂලා එක්ක ආණ්ඩු නැත. සභාවක වැඩි බලය ලැබුණොත් කිසියම් පක්ෂයකට ඒ පක්ෂයට තමයි සභාව පිහිටුවීමේ සදාචාරමය බලය සහ ඒ බලය තියෙන්නේ. එතකොට ඔය දැන් ඔය කතාව යන්නේ අර පැරදිච්ච කට්ටිය එකතු වෙලා සභාව පිහිටවනවා කියන. දැන් ඇත්ත කතාව සභාව පිහිටවන්න ඕන පැරදිච්ච කට්ටිය එකතු වෙලා දෙනපු අය. සභාව පිහිටවන්න දෙනපු අය. පැරදිච්ච අය නෙවෙයිනේ. ඒගොල්ලන් පරද්දලා තියෙන ජනතාව විසින්. ඒ නිසා අපි සභාව පිහිටවනවා. සමහර විට අපි සභාව පිහිටවද්දී තනි තනි ඉදිරිපත් වෙච්ච සමහර පුද්ගලයෝ ඉන්නවා, ස්වාධීන පුද්ගලයෝ ඉන්නවා. ඒගොල්ලෝ කැමති නම් අපිට උදව් කරන්න. ඒගොල්ලන්ට අපිට උදව් කරන්න පුළුවන්කම තියෙනවා. නමුත් අපි ඉන්නේ අපිට ජනතාව වරමක් දීලා තියෙන සභාව පිහිටවන්න. ඒකට අනුව අපි සභාව පිහිටවනවා. ජනතා ප්‍රතික්ෂේප කරපු කුඩා කණ්ඩායමක් විතර සභාව පිහිටවන කියන කාරණා මං හිතන්නේ ඒක ඒ තරම් සිද්ධ වේද සාර්ථකද කියලා කියන්න අපිට පුළුවන් කමක් නෑ. අපි දිනපු ඒවා අපි සභාව පිහිටවන්න කටයුතු කරනවා. ජනතා ප්‍රතික්ෂේප කරපු පක්ෂ ටිකක් තියෙනවනේ. සමගි ජන බලවේගය, ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ, එක්සත් ජාතික පක්ෂය. අපි කිසිසේත්ම මේ පක්ෂත් එක්ක එකතු වෙලා හවුල් ගහලා මේ සභාව පිහිටවන්න යන්නේ නෑ. එතකොට ඒගොල්ලන්ටත් අපි දන්නේ නැහැ එහෙම පුළුවන්ද කියලා. මොකද එකිනෙකාට ප්‍රතිවිරුද්ධ අදහස් තිබෙච්ච සමගි ජන බලවේගයයි එක්සත් ජාතික පක්ෂයයි අතර කොච්චර ප්‍රතිරෝධයක් තිබ්බා. මේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණයි ඒගොල්ලෝ අතර කොච්චර ගැටුමක් තිබ්බා. ඉතින් ඒගොල්ලෝ එකතු වෙලා සභාව පිහිටවන්න පුළුවන්ද කියලා අපිට තේරෙන්නේ නෑ. ඒ නිසා කොහොමත් අපි ඒ ජනතාව ප්‍රතික්ෂේප කරපු මේ රට පාලනය කරපු පරාජයට පත් කරපු දේශපාලන පක්ෂ එක්ක එකතු වෙන්නේ නෑ මොන හේතුවක් නිසාවත්. නමුත් සමහර තැන්වල අපි දන්න ඔය ස්වාධීන ඉල්ලපු අය ඉන්නවා. එවැනි අය අපේ පාලනයට උදව් කරන්න කැමතින් ඉදිරිපත් වෙනවා නම් අපි කැමති ඒගොල්ලොත් එක්ක වැඩ කරන් යන්න. එහෙම තමයි මං අපිට මේ සභාව පිහිටවන්න තියෙන්නේ.